හායි යාළුවනේ, ඔන්න අද ඔයගොල්ලන්ට ගෙනාවා තායිවාන් සර්වර් එක හදන විදිහ. දැන් ඔයගොල්ලෝ ඇකවුන්ට් එකෙන් බැක් වෙලා ඊට පස්සේ ඔයගොල්ලෝ Google මේ එකට හරි ගිහිල්ලා Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා Play Store එකේ ගහන්න VPN Japan කියලා. ජපාන් කියලා ගහලා ඊට පස්සේ ඔය මං පෙන්නන VPN Japan එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරලා VPN එක ඇතුළට ගිහිල්ලා ඔය මං පෙන්නන විදිහට අර ඔක ලෝඩ් වෙනවා. පස්සේ එනවා VPN එකේ අර කහ පාට මේ එකට උඩින් මේ එක. අන්න ඒක ඔබන්න. ඒක ඔබලා ගිහිල්ලා ජපන් කිය ඕකේ ජපන් මේ එකට ගියාම තායිවාන් 3 කියලා තියෙනවනේ. ඒක ඔබන්න. ඇඩ් එකක් එහෙම වැටෙයි. ඒක අවුලක් නෑ. ඊට පස්සේ ඔය කහ පාටින් තියෙන ඒක ටච් කරන්න. ටච් කරලා ඕකේ අර උඩින් අර මේ එක වැටෙයි. ඊට පස්සේ ඒක ඔබන්න. ඔයගොල්ලෝ ඇකවුන්ට් එකෙන් බැක් වෙලා ඉඳලා යන්න. ට්‍රස්ට් බොට් ඇකවුන්ට් එකක්වත් හදලා නැති ඇකවුන්ට් එකකින් ගිහිල්ලා ඇකවුන්ට් එකට ලොග් වෙන්න. ලොග් වෙලා නම් ටික දාලා මේ මං කලින් හදපු ඇකවුන්ට් එකට මං ලොග් වෙන්නේ. ඔයගොල්ලෝ කලින් ඊමේල් එකක් අලුතෙන් හදලා ඒ මේල් එකට ලොග් වෙන්න. මේ තමයි දැන් ඒකේ තියෙන ඔව් ඒකේ දැන් තියෙන දේවල් තමයි ඔය බලන්න ඔය තායිවාන් කියලා ඔය වැටලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ මේ ඇකවුන්ට් එකේ තියෙන දේවල් බලන්න ඉතින්. කොයින් වලට ගොඩ දේවල් තියෙනවා ගන්න. ගන්නවා නම් ඔය ඇකවුන්ට් එකක් හදනවා නම් හදාගන්න සුපිරි ඇකවුන්ට් එකක් ඉතින්. මං නම් මේ ළඟදී ඇකවුන්ට් එක හැදුවේ. එහෙනම් යාළුවනේ ආයෙත් ඔය වගේ වීඩියෝ බලන්න ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. බායි.